J J J J Tokyo. Cayman on the beat. හිත අත නෑ මං උනේ දැනගෙන තමා. ඉතින් හැමදාටම ටොකි කියවපු කාලේ දුක්බර දවසුත් තිබ්බා. ඒ දුක්බර වේ හිත හදගෙන රැපට සෙටිස් වෙලා ඌ බැලුවේ දවසක රැපෙන් ගේමක් ගහන්නේ මමත් අතරේ ගොඩක් දෙනා සිටියා. ඒත් උන්ට මාව පස්සේ පේන්න බැරි වුණා. මමත් රැපෙන් එලි බහිනවා දැක්ක හින්දා. ගෙව්වූ කාලේ ඉඳන් අදටත් හිනා වෙච්ච උන්දලා ගියපු මිතුරන් අදටත් මට ආදර්ශය තමා. හිතුව උන් වැඩි වුණ ආශ්‍රය කරපු උන් මල්ලෝ උනා දැනගෙන කැපුවේ ඩෝපියෝ ගොඩක් දෙනා වලවල් මටම වැරදුනා. ඒත් මම හිතාගත්තා දවසක දිනන්න ඕනෑ මමම තමා. ආපස්සට හිතුවේ නෑ කවලා දාපු සමාජය අතර මත් හරි අසරණ වෙච්ච වාර අනන්තයි. දැනකට ගිහින් මම දෙයක් කිව්වහම උන් මගෙන් එතනින් ලැබුවේ අමුතුම සිනාවක් විතරයි. දවසක මතක තියාගනි ටෝකියෝ හැබැයි තමා උඩට එන්නේ අන්න අරු මාරේ තැනට කියන්න බෑ. දෙයක් කරන්න බෑ කිව්ව උන්ට පෙනෙන්න දවසක දිනලා වෙන්න වාසනාව හැම එකාගේම දෝරේ ගියේ නෑ. ටෝකියෝට කෙලවන්න බලාගෙන අනිත් පැත්තෙන් හිටියා ගොඩක් දෙනා මේ මගේ ජීවිතේ අදාළ කරගත්තේ නෑ. එක පකඩේ වචන කරපු වැරදි වලට දඬුවම් දෙන්න එක එක පස්සෙන් එළෙව්වේ නෑ. ඒත් උන්ට එක වචනයක් කියන්න මම තවත් දිරිමත් වුණා විතරයි. අද නුවරක නමක් දැම්මා ටෝකියෝ කියලා. ඒත් දවසක ඔය නමින් ප්‍රසිද්ධ වෙන්න දකුණේ එක දෙනවා සුපිරි ගැම්මක්. හිත අතර මං උනේ දැනගෙන තමා. ඉතින් හැමදාටම ටෝකියෝ ගෙවපු කාලේ දුක්බර දවසුත් තිබ්බා. ඒත් දුක්බරව හිත හදාගෙන රැපට සෙටිස් වෙලා ඌ බැලුවේ දවසක රැපෙන් ගේමක් ගහන්න මම අතර ගොඩක් දෙනා සිටියා. ඒත් උන්ට මම පස්සේ පේන්න බැරි වුණා. මම රැපෙන් එලි බහිනවා දැක හින්දා ගෙවපු කාලේ ඉඳන් අදටත් හිනා වෙච්ච උන් දාලා ගියපු මිතුරන් අදටත් මට ආදර්ශය තමා. ජේ ජේ.